අපි ආව හොරණට කොරියන් ෆුඩ්ස් කන්න K food අලුත්ම අලුත් අවුට්ලට් එකට. එහෙනම් ඇතුළට යන්. කන්සංගිනා යන්. ඉතින් කොරියන් ෆුඩ් ලවර්ස් වලට අලුත්ම නිවුස් එකක් අරන් ආවේ මේ හොරණ අලුතෙන්ම ඕපන් වෙච්ච K food එක. ඉතින් ඔයගොල්ලෝ දැනටමත් දන්නවා K food outlet ලංකාව වටේ 16ක් විතර තියෙනවා. ඉතින් මේ හොරණ අවුට්ලට් එක අලුත්ම අලුත් අවුට්ලට්. මේ හැම එකම try කරන්න. මුලින්ම ගත්ත ට්‍රේ එක. එතන මාරම ස්ප්‍රෙඩ් එකක් තියෙන්නේ රාමෙන් වලින්. ඉතින් ඔයගොල්ලන්ට කැමති විදිහට රාමෙන් එක සිලෙක්ට් කරගෙන ඊට පස්සේ බෝල් එකක් අරන් ගිහිල්ලා බිල් කරලා කැමති විදිහට ඇඩ් ඔන්ස් ඇඩ් කරගෙන ඔයාටම කුක් කරගන්න තමා තියෙන්නේ. ඉතින් ඒ කුක් කරගන්න එක ඔයගොල්ලන්ට තේරෙන්නේ නැත්තම් මෙතන ඉන්න හොඳ ස්ටාෆ් එකක් එයාලගෙන් අහලා ඉවර වෙලා කැමති විදිහට හදාගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන තියෙන අයිටම්ස් තිබ්බ සෑහෙන අයිටම්ස් ගොඩක්. ඉතින් මේකේ ෆුල් වීඩියෝ එකක් තියෙනවා YouTube එකේ. ඔයගොල්ලන්ට ගිහලා YouTube එකෙන් බලා ගන්න පුළුවන්. මේ තියෙන අයිටම්ස් වලින් මට වැඩියෙන්ම සෙට් වුණේ කිම්චි ෆ්ලේවර් එක. ඒක ඇත්තටම මරු එක සෙට් වෙනවා. බාන සෙට් වුණේ සී ෆුඩ් එකක් තිබ්බ චීස් ඇන්ඩ් සී ෆුඩ් කියලා. ඉතින් රාමෙන් විතරක් නෙමෙයි මේ වගේ කොරියන් ඩ්‍රින්ක්ස් ජාතිත් තියෙනවා. හොරණ කේ ෆුඩ් එක විතරක් නෙමෙයි ලංකාව වටේම කේ ෆුඩ් වල මේවා තියෙනවා. ඇවිල්ලා try කරලා බලන්න. මේකේ ඉන් ඩීටේල් වීඩියෝ එක බලන්න අපේ චැනල් එක පැත්තට යන්න YouTube එකට. එහෙනම් ජය වේවා.